Can I have your attention, please? Hi. එකටම මම ඉන්ට්‍රොඩියුස් කරන්නම් මම තමයි බ්‍රයිඩ්ගේ නංගි. So මම මෙතනට ආවේ. Congratulations both of you, Ayya and Akki, and thank you for coming. Sorata, thank you for coming. කියන්න හුඟක් දේවල් තියෙනවා, but time එක තමයි නැත්තේ. ආපු හැමෝටම thank you so much. මමයි මගේ අක්කි ගැන කිව්වොත් අපි දෙන්න අතර හුඟක් ප්‍රශ්න ගහගෙන තියෙනවා, කතා නොකර තියෙනවා. ඒත් අපි කවදාවත් අපේ රිලේෂන්ෂිප් එක කවදාවත් යා මට ගොඩක් සතුටුයි. Congratulations both once again. Thank you so much for coming. Thank you. Hi, මං පොඩි ත්‍රිෂා. First of all, congratulations to both of you, අයියා and අක්කා. ඉතින් මේ ලෝකේ එක ගෑනු ළමයෙක්ට විතරයි තව ගෑනු ළමයෙක්ව තේරුම් ගන්න පුළුවන්. ඉතින් මට චමත්ක අක්කා කියන්නේ මාව ඊටත් එහා ගිහින් තේරුම් ගත්ත කෙනෙක්. අක්කේ මට මගේ නොවෙච්ච මගේම අක්කා කෙනෙක් වෙච්ච ඔයාට ගොඩක් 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 thank you. ඉස්සර ඉඳන් අපි මේ අද දවස වෙනකන් අපි සෑහෙන දවස් බලන් හිටියා සෑහෙන හෝප්ස් තියන් හිටියා. ඒත් දැන් අද දවස මෙහෙම ආපුහම දැනෙන්නේ ඉක්මනට මේ දවස ගෙවිලා ඉවර වෙන්න නම් එපා කියලා. ඒ තරම් ඔයාලා නැති වෙනවට බයයි. ඉතින් we're going to miss you so badly. That's 100% sure. Hope to see you soon, as soon as possible. We love you so much and this is for you. Mwah. මම දුලක්ෂි. ඉතින් මට මතකයි ඉස්සෙල්ලාම සන්ධ්‍යා ඇන්ටි අපිට කිව්වා චමත්ක අක්කා රට ඉඳන් එනවා අක්කි මැරි කරන්න යන්නේ. අපි ලෑස්ති වෙමු කියලා. ඉතින් එදා ඉඳන් අද වෙනකන් අපි ආසාවෙන් දින ගැන්න අද දවස කවද්ද එන්නේ කියලා. ඒ වගේම අද දවස ආවා. ඉතින් හරිම සතුටුයි අක්කි ඔයාව මෙහෙම දකින්න හම්බෙච්ච එක ගැන. ඒ වගේම අක්කි ඔයා හරිම අද ලස්සනයි. ඉතින් අද අක්කිව මම මෙහෙම දකින විදිහට ගැන මම මෙහෙම කියන්නම්. මල් පොකුර අත අරන් දෙව් රුවක රූ රැසීන් දෙව් මැදුර සැරසූවා සුරගණක් මල් සරීන් හැඩ වැටුණු කිහිරැල්ල ඔටුන්නක වෙස් වලාගෙන මනාලියෙහි නැහුවා සියුම් ආඩම්බරෙන් කප්පරක් වූ හීන මැද හැබෑ වූ සුබ දිවිය සදාකල් වැජඹේවා දේව මහිමය තුළින්. Congratulations අක්කා and අයියා and may God bless you. Hi මම සචිනි. ඔයාලා චමත්ක අක්කවයි විහංග අක්කවයි දන්නේ අපි පොඩි කාලේ ඉඳලමයි. එයාලා ඉතින් එක්ක ඉද්දි හිනා වෙන එකම තමා ගොඩක් කරන්නේ. හැම සැරේම රට ගිහින් ආපහු එනකන් අපි හැමෝම දින ගැන ගැන පුදුම ආසාවකින් බලන් ඉන්නේ. ඉතින් ආයෙ ගියාමත් ආයෙ ඔයා ගියාමත් අපිට ගොඩක් පාළු හිතෙයි. හිතනවා ඔයාට අපිව අමතක වෙන්නේ නැති වෙයි කියලා. ඉතින් අද වගේ ලස්සන දවසේ මං ඔයාලා දෙන්නටම විශ් කරනවා හැමදාම සතුටින් ඉන්න එකට ඉන්න ලැබෙන්න කියලා මං ඔයාලට විශ් කරනවා. හායි මම ශලනි. මට ඉන්නේ අයියලා දෙන්නෙක්. මට මගේම කියලා සහෝදරියක් මට හිටියේ නැහැ. ඒත් අපේ පල්ලියේ මට සහෝදරියෝ ගොඩක් හම්බුණා. ඒ අතරින් විශේෂ කෙනෙක් තමා චමත්ක අක්කා. ඉතින් චමත්ක හැමදාමත් මේ වගේ ආදරෙන් ඉන්න හම්බෙන්න ඕන. ඉතින් අපිට හැමදාම අපි අමතක කරන්න එපා ඔයා කවදාවත්. ඉතින් මේ ලස්සන දවසේ මම අයියටයි අක්කිටයි ආදරෙන් සුබ පතනවා පරිස්සමෙන් ඉන්න කියලා. Thank you. Hi මම සඳලි චමත්ක අක්කා කියනා වගේ සඳා. මුලින්ම කියන්න ඕන අවුරුදු ගාණක් ප්ලෑන් කරා වෙඩින් එක. ඒ වුණාට මාස ගාණකින් තමයි ඒ අවුරුදු ගාණේ ප්ලෑන් කරපු ඔක්කොම කරේ අපි. මුලින්ම විශ් කරනවා ඔයාලා දෙන්නටම හදවතින්ම ආදරෙයි. චමත්ක අක්කේ ඔයාට හැමදාම ආදරෙයි. ඉතින් හැමදාම හැම අවුරුද්දකම ඔයා ලංකාවට එන කාලේ එනකන් අපි බලන් ඉන්නවා. ඒ බලන් ඉන්න ඉතින් හැමදාම ඒ එන කාලේ වෙනකන් ආපුහම අපි අනිවාර්යෙන් ජොලියක් නානවා. අනිවාර්යයෙන්ම දැන් වෙඩින් එකෙන් පස්සෙත් දැන් මං නම් ඇත්තටම ප්‍රාර්ථනා කරන්නේ අද දවසේ ඉවර වෙන්නේ නැතුව මෙහෙමම තියෙන්න කියලා. විශ් කරනවා අයියා අක්කේ ඔයාලා දෙන්නටම සතුටුයි ඔයාලා දෙන්නටම හරිම ලස්සනයි ඔයාලා දෙන්නට. ඉතින් මං ඔයාගේ හදවතින්ම විශ් කරනවා ඔයාලා දෙන්නට..